ඔබ තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක click කරන්න. ඒ වගේම යාළුවන්වත් බලන්න මේ වීඩියෝ එකත් share කරන්න. ගෙමයක් එකතු වෙන ඔබ ආයිබෝන් කියලා පිළිගන්නවා. අද හදන්න යන්නේ වෙසක් එක නිමිත්තෙන් උණ බට වලින් පොඩි සැරසිල්ලක්. මේ ආකාරයට මේ ප්‍රමාණයට උණ බට 6ක් කපා ගන්නවා. මේ එලෙස කපා ගන්නා ලද උණ බට ඉන් පසු අපි මෙහි කුමක් හෝ වචනයක් ලියා ගන්නවා. මම ලියන්නේ බුදු සරණයි කියලා. අපිට අවශ්‍ය නම් මේට happy new year happy birthday වගේ දෙයක් වුණත් ලියා ගන්න පුළුවන්. පස්සේ ඇඳගත් අකුරු මේ ආකාරයට අපි විද ගන්න ඕනේ. මේ එලෙස සාදා ගන්නා ලද බුදු සරණයි වචනය අපිට අවැසි නම් happy birthday happy new year වැනි වචනද මේ ආකාරයට කපා ගන්න පුළුවන්. මෙවැනි වටිනා වීඩියෝ නැරඹීමට මගේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකත් වටිනවා වගේ නම් යාළුවන්වත් බලන්න share කරන්න.